ඔන්න මම අද ගෙනාවා හොඳ ෆේමස් පොඩි වාක්‍යයක්. මොකද මේ වාක්‍ය අපි ගොඩාක් වෙලාවට භාවිතා කරනවා බැංක් එකකට ගියොත්, සාමාන්‍යයෙන් මොකක් හරි අපිට පෑනක් අවශ්‍ය වෙන වෙලාවක මේ වගේ මේ වචනේ මේ වාක්‍යයෙන් තමයි අපි ඉල්ලන්නේ. ඉතින් අපි මොකද්ද? ඔයාගේ පෑන ටික වෙලාවකට මට දෙනවද? අපි ඉල්ලනවා. පෑනක් ඉල්ලන වෙලාවල් තියෙනවා ඕන වෙලාවක. ඒක අපි ලියන්නේ will you lend me ඔයාගේ පෑන, your pen. Will you lend me your pen? ඔයාගේ පෑන ටික වෙලාවකට මට දෙනවාද? මෙන්න මෙහෙමයි මේ වාක්‍යය කියන්නේ.